දිනපතා දේව වචනය 2025 දෙසැම්බර් 9 දින. ආගමන කාලය දෙවන සතිය පළමු වන දේව ප්‍රකාශනය යෙසායා පොතේ 40 1-11. සුවිශේෂය මතෙව් 18 12 14. ඔබ කුමක් සිතන්නහුද? බැටළුවන් 100ක් ඇති යම් මිනිසෙක් උන්ගෙන් එකෙකු මුලාව ගියොත් ඉතිරි 99 දෙනා කඳුකරයේ ඉන්න හැර මුලාව ගිය එකා සොයා යන්නේ නැද්ද? සැබවින්ම ඔබට කියමි, ඌ සම්බ වුනොත් මුලාව නොගිය 99 දෙනා ගැන ප්‍රීති වෙනවාට වඩා ඌ ගැන ප්‍රීති වන්නේය. එසේම මේ බාලයන් එක්කෙනෙකුවත් විනාශ වීම ස්වර්ගෙහි වැඩවසන ඔබගේ පියාණන් වහන්සේගේ කැමැත්ත නොවෙයි. මෙනෙහි කිරීම. දෙවියන් වහන්සේ සෑම කෙනෙකුම අගය කරන අතර නැති වූ තැනැත්තා ක්‍රියාශීලීව සොයා බලයි. උන්වහන්සේගේ අවසාන අරමුණ වන්නේ උන්වහන්සේගේ දරුවන්ගෙන් කිසිවෙකු හෝ විනාශ වීම නොවෙයි. සියලු දෙනාම නැවත සොයාගෙන ආරක්ෂා කිරීම තමයි උන්වහන්සේගේ ප්‍රේමණීය කැමැත්තයි.